මෙත්සිසිල කාව්‍ය ධර්ම දේශනා අංක 1 අසිරිමත් බුදුසිරිත දේශකයාණෝ වැලිගම බෝධිමලු විහාරාධිකාරී කැලණිය විශ්වවිද්‍යාලයේ ගෞරව උපාධි අපේක්ෂක පූජ්‍ය බැරගම පුන්න හිමිපාණන් වහන්සේ. පද රචනය ගෞරව ශාස්ත්‍රවේදී මල්ලවගේ දිලිප් කුමාර. සසර දනව්වේ ගිමන් නිවාද සැනසූ බුදු ගුණ සිහි කරමි. තෙමා තෙමා හද නිවා නිවා දුක සුවහස් පැතුමන් හද ධාරමි. පිපිමල් කුසුමන් දොත දරාගෙන ඔබගේ පායුග ළඟ තබමි. සසර පහන් කළ මගේ බුදු පියේ ඔබගේ පායුග මම වඳිමි. සදහම් සෙවණේ රැස්දාරින් ලොව සැනසුම් සුසුමන් මත හිඳිමි. සුරයන් අරයන් දෙවියන් සැමහට නිවන් මගේ කිරුළද සොයමි. දුක් සෝ නසනා ඔසුවක් සේ හැම ලොවේ සතන් හට පිහිට වෙමි. භවෙන් භවේ යන ගමන නසන්නට දහම් රසය නිබඳව විඳිමි. 5000ක් කල් පවතින සසුනේ හිරු සඳුවන් මහා සඟ වඳිමි. සමිඳු ගමන් කළ මගේ හියාමින් හිඳ දෙසූ දහම් මග මම විඳිමි. මිසදිටුවන් ලොව කිරුළු ධාරණ කාල දහමින් යුතුවම ලොව දිනමි. නිමල සසුන් ලැබී මහා සංඝ රුවනත් සදා කල්ම සිහි කර වඳිමි. බුද්ධෝහං බෝධයිස්සාමි. මුත්තෝහං මෝචයේ පරේ. තින්නෝහං තාරයිස්සාමි. සංසාරෝගා මහභයාති. මම මේ දුකින් මිදුණෙමි මග සොයාගෙන. මුළු තුන් ලොවම. මගටම යොමාගෙන සසර නමැති සැඩ පහරින් මුදාගෙන මේ මග ආවේ නොයනා මග සොයාගෙන. සාරාසංඛ්‍ය කල්පලක්ෂයක් මේ භවකතරේ පෙරුම්දම් පුරා සංසාර සාගරයෙන් එතර වී සියලු කෙලෙසුන් නසා අප්‍රමාණ සත්වයා සංසාර දුකින් මුදවන්නට මහ පොළොව සේ තුන් ලොවට පිහිටවන්නා වූ අනන්ත ගුණයෙන් ඉර මඩල පරයන මහා ගුණ තේජසින් සෞම්‍ය සඳ මඩල සේ සිසිල් වූ හදවතින් මුළු මහත් තුන් ලොවටම පිහිටවන්නා වූ අපතිලෝ ගුරු අමාමෑණී බුදු පියාණන් වහන්සේගේ අසිරිමත් බුදු සිරිත හදෙහි නැගුණු අපමණ වූ බුදු බැතියෙන් මෙසේ දේශනා කරමි. වෙසක් මහේ සඳ රැස් මුළු ලොව පැතිරෙනවා. මතු සැනසෙන සුවයක් නිල් අහසේ දිලෙනවා. සසරෙහි නිම් පෙර පෑවි කුමන් සිහි වෙනවා. බුදු හිමි සිරියෙන් තුන් ලොව සත සැනසෙනවා. බුදු හිමි දෙසුදම් සයුරේ සැමකි මිදෙන්න. පව් මල හැම නසා ලොවට සැනසුම ගන්න. ඇරයුම් කරනිමි දෙවියනි මෙහි වැඩ ඉන්න. දෙසවන් සනසා දෙවියනි බණ අහගන්න. මිහි මත වසනා මිනිසුනි සිත් සැනසෙන්න. කෙලෙසුන් නසනා මාවත හෙළි කරගන්න. දුක් කඳුළැල් නසා සිතට සැනසුම ගන්න. කවි බණ අසනට තුන් සිත පහදා ගන්න. උතුම් මනුසත් භවයෙහි සුවඳ විහිදුවමින් කෙලෙස් මලින් පිරුණු මිනිසුන් අතර මඩෙහි පිපි නෙළුම් කුසුමක් විලස මඩෙහිම ඉපිද එයින්ම දිරිවඩා නෙළුමක්සේ විකසිතව තුන් ලොවට සුවඳ විහිදුවන්නා වූ ඒ අසිරිමත් මනුෂ්‍යත්වයේ පාරමිතා පෙළහරින් ඔබ හදවත් සුවඳ වේවා. තුන් ලොව එළිය කළ දින කර සේ දිලෙන සොමියුරු විලස නෙතාඟට සැනසුම ගෙනෙන. සියපත විලස සුවඳින් ගත පුබුදුවන සිතුමින පහළ විය සැම සිත් සනසවන. දිවිය නිළියට සැනසුමකි මනුලොව උපන් මට. කඳුලට නැවතුමකි තණ්හා ලොවින් පිට. සතහට අම බිඳකි දම් රස සුවෙන් හෙට. සසරට සැනසුමකි බුදු හිමි සෙවණ මට. නිම් නැති සසර මග යන සත දකිනු මැන. පින් ඇති මිනිස් දිවියෙහි සුව සිතනු මැන. බුදු හිමි උපන් ලොව සැනසුම බලනු මැන. භවඳුරු කතරේ තණ්හා සිත නසනු මැන. මන කල් උදා විය දිය මත පිපෙන්නට. යලි යලි දියෙහි නොම වී හිඳ වැඩෙන්නට. මනුසත් භාවයේ ආසිරි මල් නෙලන්නට. නෙළුමක් විකසිතව ඇත ලොව දකින්නට. ජීවිතය මොහොතකට නතර කරවමින් සැම නෙතට කඳුළු ගෙන එමින් වෙසතුරු වත් භවයේ සේම අඹදරුවන් දන් දෙමින් කළ ඒ උතුම් දන් පින් බලය ලෝක සත්වයා වෙත පතල මහා කරුණාවෙන් තම පුත් රාහුල කුමරුන්ට සේම සංසාර ගමනේ සෙවණැල්ල මෙන් ළඟ සිටි යශෝධරාවටත් ඒ වියෝ දුක උරුම කරවමින් සිදුහත් කුමරා ගිහි සැප අතහැර ගිය මොහොතේ යශෝධරාව මෙන්න මේ ආකාරයට වැළපෙනවා පින්වතුනි. මහ සයුරක ගිලී කඳුලකි නෙත බොම. ලේන කුවිලස දුන් සුවහස් පුත් පේම. සසරෙහි සරා පිළිසරණට සිටිසේම. රාහුල පුතා අතහැර ඔබ ගියේ කොම? මාලිගාව අඳුරුයි අද ඔබ නැතිව. දරුතුරුලේ සෝ කඳුලැලි නෙත මතුව. වෙසතුරු භාවයේ පෙරු පිරුමන් බලමතුව. සැනසෙමි බුදුව එන තුරු එක් සිත් නැතිව. මෙන්න මේ අවස්ථාවේදී සිදුහත් බෝසත් කුමරුන් මේ ආකාරයට කල්පනා කරනවා.. කල්ප ගණන් සසරෙහි දෙන්න ආවේ. කිඳුරි නුඹගේ පතිදම් ගුණ හද නෑවේ. තවමත් නොමැත සසරෙහි මග නැති වූවේ. බුදුවන ගමනේ පමණයි නුඹ අද නාවේ. පින්සර සඳු විලස දිලිසෙන පුත්රුවන තරුවක් විලස ඈතට වී බලාගෙන ආදර හැඟුම් මද පවනේ තියාගෙන මේ දුක හරි මිලෝ සත දුක නිවාගෙන කප් සිය දහස් ගණනක් පෑ මහිම පෙරා පිරූපෙමට නුඹ කඳුලක් ගන්න දරා. රන්වන් රුවින් දිලිසෙන මගේ යශෝදරා ලෝතුරු පදවි ලැබ එමි මම නුඹම කරා. අප්‍රමාණ සැප සම්පත් හැරදමා සත්‍ය පිළිසරණ කොටගෙන දුකින් දුක නසන්නට වීරිය වඩවමින් පතල මහා කරුණා ගුණයෙන් සත්‍ය පසක් කර ගැන්මට ගුරුවරුන් සොය සොයා ගියේත් තම සිරුරේ සම් මස් නහර දිය වී යන තෙක් සිරුරට දුක් දී සිදුහත් බෝසතාණන් වහන්සේ දුෂ්කර ක්‍රියා කළේත් එහි ඇති නිසරු බව අවබෝධ කරගත්තේත් උතුම් මධ්‍යම ප්‍රතිපදාවෙහි ගමන් කළේත් සකල සත්වයා විඳි අප්‍රමාණ වූ දුක බුදුනැණින් පසක් කර ගැන්මටයි. මගේ ගුරුවරුනි ඔබ දුන් සුව සිතට ගෙන මා සොයනා මගක් නොම විය පිහිට දෙන. දුක් දී ගතට වෙහෙසෙමි දුක දරාගෙන. දුකින් දුක නසා බුදු වෙමි සිතාගෙන. සම්මස්නහර දිය වී යන තෙක් සිරුරේ. ළඟ වැටි දෙයක් පමණද කුසකට ආරේ. නටු අග නොමැති කැකුලක් අද බිම වැතිරේ. මේවන් දුකක් උහුලමි. හිමි භව කතරේ. දුක් දී ගතට බුදු වන මග සොයනු පෙනේ. ආහාරක් නැතිව මුළු ලොවටයි පීඨ වුනේ. අනුනට නොවේ තම ගතමයි වෙහෙස වුනේ. ලෝතර සැපත් නින් කෙළවර සුවඳ දැනේ. දුක් දීමෙන් නොමැත මට මග හමු වන්නේ. එනිසයි මැදුම් පිළිවෙත් මග මම ගන්නේ. ගියමුත් හැර දමා පස් වග තවුසන්නේ. මතු යම් දිනක ඔබ සරණට මම එන්නේ. රාග ගින්නෙන් දැවි දැවි, මෝහ ගින්නෙන් තැවි තැවි, කෙලෙස් මලෙහි වැතිරහුන් සැම සතගේ දුක නිවන්නට වෙසක් සුපුන් සඳ නැගි පුන් පොහෝදා ඇසතු බෝ මැඩ මුලදී දස මරුවන් පරදවා සතම මුලා කළ ගමන නිමා කරමින් ඒ අසිරිමත් සිදුහත් බෝසතාණන් වහන්සේ උතුම් සම්මා සම්බුදු බව අවබෝධ කරගත්තා. සඳුන් සිසිලස හදේ ගැල්වුණු මිහිරි සුවඳකි ලොව හැමූ. තුඩින් තොඩා ගී ගැයෙන දම් ගී ගඟුල උතුරයි හද තෙමු. සිරින් අසිරිය බලනු දිවියම බුදුන් සිරියෙන් සිත නැමූ. මඩින් මතු වී ලොවම සැනසූ සිය රජුන් සිහි ගමු. සැඩ සුළඟක් ලෙස හෙන හඬ වන්තේද ගොරමරුගෙන ආනසක තාදීනා. රාග රති තණ්හා දම් වැලකින් බැඳලනු සිත් බොඳ වී මැකුණා. දසමරුවන් පරදා බෝ මැඩ හිඳ බුදු පදවියේ කිරුළද ධාරණා. දෙතිසක් ලකුණින් විසිතුරු අරුමැති මිනිසෙකි ලෝකය සිඹ සාලනා. රුදුරු සසර මග තිමිර ඉරාල විහිදෙන බුදු ගුණ අසම සම.. ලැබගෙන සව් සත දුකම නිමා කළ. සුවඳයි ලොවටම නිවන් බිම. සම්බුදු පදවියේ සිරිය විදාල පාදා අපමණ නුවන් හැම. සතම මුලා කළ ගමන නිමා කළ ගමනයි බුදු හිමි දුටුවීම. කළගුණ නොදන්නවුන්ට කළගුණ කියා දෙමින් තමනට බුදු වන්නට සෙවණ දුන් ඇසතු බෝරජානන් සතියක් පමණ බුදු නෙතින් පුද කළේ ලොව ඇති උතුම් කළගුණ සැලකීමේ මහා ගුණය මනු සතුන්ට අවබෝධ කර දීමටයි. රජගෙට සේම දුගී පැලට වැඩියේ අප්‍රමාණ වූ බුදු කරුණාවකින් සසරෙහි පටන් බුදු බව ලබන තෙක් තමන්ට වෙරබැඳි දෙව්දතුන්ටත් මහ පොළොව ගුගුරවමින් පැමිණි නාලාගිරිටත් දරු දුකින් වෙලී ගිය කිසා ගෝතමියටත් බුදු සිරුර දෙස බලා මිහිර විඳි වක්කලී හිමියන්ටත් මහා ප්‍රඥාවෙන් මහා කරුණාවෙන් පිළිසරණ වූයේ දුකින් පෙළුණු සත් දුකින් මුදවාලීමටයි. පින්වතුනි, මට බෝධිය පිණිස පිහිටව උන් සරණේ. ඔබ සිසිලසින් මගේ ගත සැනසුව සහනේ. කළ ගුණ සුවඳ මතකයේ වෙයි හද අරණේ. ඔබටම පුදමි දෑසම මගේ බෝරජුනි. විදසුන් නුවන් නිර්මල සිත් ඇති යෝග මිරිඟුව මතට නැග එන නැති කළ රාග. දම්සක් මල් දමින් සිඹ මිනි කිරුලේ නැග. පුදුන් සතට පීඨව නැති කළ රෝග. රජගෙය දුගී පැල වෙත සමෙත් පතුරා. ඉදි කළ පින් කෙතයි බුදු පදවිය සපුරා. අසරණ සරණ ගුණ දහමින් හද උතුරා. උස්මිටි කම් මොටද කෙලෙසුන් මත තවරා. ලෝදොස් මෝහ තණ්හාවෙන් බැඳුණු සිත සුවපත් කරන්නට නිවනයි තැබුව තිත. තිලෝවක් සනහනා සමිඳුන්. හෙළන නෙත. පුදුමයි මහා කරුණා ගුණ අපරිමිත. සසරේ පටන් නුඹ හින්දා කඳුළු දරා මේ අත් භවෙහි වෙර බැඳ අද මින්ම සරා. දෙව්දත් පුතුනි ඇයි උරනව හදම ඉරා මගේ සෙනේ හසත් නුඹටයි මම දුන්නේ පෙරා. දූලින් වැසී ඈතින් මෙන ඇත් රජුනේ කරුණා රැස් දහර නුඹටයි මගේ සෙවණේ. මහා පොළොවත් පලා යනසේ ඇයි නැගුණේ? සරණක් මිසක නපුරක් නුඹ හට නැහැනේ. උපනත් ජාතියේ ඔබ හට දිවි දීලා පුරුදුයි ස්වාමිනී ඔබ සෙවණට වීලා. මේ තිරිසනේ කියන ගුණ නැහැ තේරිලා මගේ පණ ගියත් කම් නැහැ දිවි රැක දීලා. මව් සෙනෙහසට හිත් රිදවනු බැරි කමට හද දව දවා ලියලන දරු නැති දුකට දුන් සෙනෙහස කී බුදු හිමියනි මෙමාහට අනියත දිවි නිසා සරු බව නිමා කොට ඇයි මේ කුණුප වැකි මිනිසත් සිරුර බලා නොනැසෙන කිසි දෙයක් නෑ මට උරුම වෙලා. වක්කලියනේ මායාවකි සසර පෙළා දහමේ දැක්ම මා දැක්මයි සුවඳ. සලා. මෙන්න මේ අයුරින් 45 වසක් මුළුල්ලේ අප්‍රමාණ වූ බුදු කරුණාවෙන් ලෝක සත්වයාට සේවය කළ ඒ මහා කාරුණිකයාණන් වහන්සේ ඒ රමණීය වූ විශාලා මහනුවර චාපාල නම් චෛත්‍ය ස්ථානයේදී මින් 3 මසකට පසු පිරිනිවන් පා වදාරන බව මහා සංඝයාට පවසනවා. පින්වතුනි, මේ අවස්ථාවේදී බුදු සමිඳුන් සමීපයට ආ ගොරමරුවා මෙන්න මේ ආකාරයට බුදු පියාණන් වහන්සේට පවසනවා. මරණය උරුම කරනා ලොව සතර කොනේ අනගුණ නොමැති මගේ බලයද දකිනු මැනේ. ඔබ හින්දාම මට නැති වුණු උරුම ගුණේ තව නැති නොකර මේ ලොව අත්හරිනු මැනේ. 45 වසක් දිනු මග පරදන්න ගොරමරු සමග යන්නට නුඹ සැරසෙන්න. මේ පමණ කාලක් මම දුන්නා මින්න මරණ මරාලන මග නවතාලන්න. බුදු හිමි දෙසු අනියත මග අද මතු වෙනවා. අසූ අයස් සමිඳුගේ ගත වැහැරී යනවා. අවනත නැති දිරපත් කය දුකම දරනවා. තුන් මසකට පසු මං පිරිනිවනට යනවා. විශාලා මහනුවරින් නික්මෙන බුදු පියාණන් වහන්සේ නැවත ඒ නුවර දෙස බලා අනඳ හිමියන්ට මෙන්න මේ ආකාරයට පවසනවා. ආනන්දය, මා විශාලා මහනුවර දකින අවසාන වතාවයි මේ. බුදු සිරුර වැහැරී ගියත් ගතට දැනුණු සෑම වේදනාවක්ම සමාපatti බලයෙන් නිවසා වදාරමින් ඒ අසිරිමත් බුදු සිරිතේ නියතිය පිළිබඳවත් මෙන්න මේ ලෙසින් දකිනවා. මා දැන් වියපත් වෙලා මාගේ ජීවිතය දරා ගිය කරත්තයක් වගේ. මට තවත් යන්න බෑ ආනන්දය. කුකුත්තා නදී අසබඩදී බුදු සමිඳුන් අනඳ හිමියන්ට මෙන්න මෙහෙම පවසනවා. පිපාසයි මට විඩාවයි මට තවත් යන්නට බැහැ අනේ. දැස පිය වෙයි ගතම නූලයි දිය බිඳක් ගෙන එනු මැනේ. මහා සසරේ සියල් සතහට නියත දුක මෙය බව දැනේ. එයින් මිදෙනා මග කියා දෙන නිවන් මග ඔබ යනු මැනේ. අටලෝ දහම ලොව. සෑම තැන පවතිනවා. විඳි අපවාද ගරු බුමන් ඉවසනවා. හදවත දරා උන් මෙත් මල් පුදිනවා. 45 වසක මෙහෙවර නිම වෙනවා. මෙන්න මේ අවස්ථාවේදී බුදු පියාණන් සමීපයේ වැඩ සිටින ආනන්ද හාමුදුරුවෝ බුදු සමිඳුන්ගෙන් මෙහෙම අහනවා, ඇයි බුදුහාමුදුරුවනේ මේ මහ පොළොව කම්පා වෙන්නේ? කියන්න ස්වාමීනි, මේ විපතක පෙර නිමිත්තක්වත්ද අපට දැනෙන්නේ? ඉර මුදුනෙත් සඳ කිරණෙත් එළියක් නැත්ද? ඝන අඳුරක් මහ කළුවක් මැවෙන්නේ ඇයිද? බුදු හිමියනි කියන්න මට විපතක් තියේද? මහ පොළවත් කම්පා වී සැලෙන්නේ ඇයිද? ආනන්දය, මේ ජීවිතයේ නිසරු බව මනුසතුන්ට අවබෝධ කරලා දෙන්නට නම් මේ ජීවිතයේත් අවසානයක් තිබිය යුතුයි. අන්න ඒ නිසා ආනන්දේනි, මං පිරිනිවන් පාන්න තීරණය කළා. මේ ඇසූ ආනන්ද හාමුදුරුවෝ අප්‍රමාණ වේදනාවකින් මෙන්න මේ ආකාරයට පසු වෙනවා. දිවි ගමනේ මගේ ආයුෂ දැන් පිරිහෙන්නේ. පිරිනිවනට යන මග විය මේ ලැබෙන්නේ. ලෝදහමට කිසිවෙකු නෑ මෙය හැර යන්නේ. ඒකයි මේ මා පොළවත් කම්පා වෙන්නේ. අහසේ නිල් වලාවන් කොහීද ගියේ? සිත්සේ හඬන විහඟුන් ගී නැතිව ගියේ. හිරු මැලවිලා රතු වී හැඬුමකට ගියේ. පොළවත් නුහුලනා දුක් ගිනි නොයේක තියේ. හිරු අවරට ගියේ ඇයි දුක හිතිලාද? මල් හැම පරවුනේ විහඟුන් නැතිවාද? මේ දුක හිමි වුණේ පව් කළ හින්දාද? බුදු හිමි සරණ මින් මතුවට නැතුවාද?. බුදු සමිඳුනි, 20 වසරක්ම මා ඔබ වහන්සේ සමීපේ දුක සැප දෙකෙහිම කාලය ගත කළා. සංසාර ගමනේ අනන්ත වූ පාරමිතාවන් පිරුවා. ඇයි මගේ බුදුහාමුදුරුවනේ මේ භවයේදී මේවන් දුකක් මට උරුම වුණේ? 20 වසරක්ම මගේ සෙවණේ සුව වින්ද ඔබ හින්දාම නොගානිමි අවසන් නින්ද. මේ කල්පයම වුව මගේ දිවි මකරන්ද. වැඩ හිඳ සුවඳ වීදමි මගේ ආනන්ද. ගොර මරු එදා අනසක පතුරුවා තද අඩපණ කළා සිතුවිලි සමිඳුගේ අනඳ. ඇරයුම් කරන්නට නොම විය සිතක් සොඳ. මරු අසඟයෙන් පෙර නිම විය තදින් බැඳ. පුහුදුන් සිත් ඇති ආනන්ද හාමුදුරුවෝ මරු වසඟයෙන් මුලා වී කිසිවක් කර කියා ගත නොහැකිව බුදුහාමුදුරුවන්ගේ වියෝගය දරා ගන්නට බැරිව මේ මිනිස් ලොව අසරණ වී තනිවම හඬා වැළපෙනවා පින්වතුනි. මෙන්න මේ අවස්ථාවේදී බුදු පියාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ගේ සිත සැනසෙන්නට මෙන්න මේ ආකාරයට පවසනවා. මිනිසත් භවයේ උපතද පින් මහිම ගෙනේ විසල් පුරෙන් මගේ එළියද නිවේනු දැනේ. තවත් කලක් ආනන්දය ඔබගේ සෙනේ නොමැතිව යනේන ගමනකි මට උරුම වුණේ. උදයේ පිපෙන මල් හවසට පර වෙනවා. නැගෙන හිරුත් බැසගෙන අවරට යනවා. ඉපදෙන සතුන් මරණින් කෙලවර වෙනවා. මගේ නියතියත් මේ දහමට යට වෙනවා. ඒ සල්බිමෙහි සඟල සිවුර බිම අතුරුවා ආසනයක් පිළියෙල කරගෙන මදක් සැතපුණු බුදු සමිඳුන් දෙස දරාගත නොහැකි වේදනාවකින් බලා හිඳමින් ආනන්ද හාමුදුරුවෝ වැළපෙන්නේ මෙන්න මේ ආකාරයටයි පින්වතුනි. පුන් සඳ කිරණ ඉහිරුණු මොහොතක ගගනේ.. සීතල වනේ ඇයි හිමියනි මේ පවනේ. ඉදි කළ මහා වෙහෙර ඇත ඔබ හට සරණේ. ඇයි හිමියනේ නතරව ඔබ සල්අරණේ. සමිඳුගේ සෙවණ යට දරු පැටවෙකු සේම. මා පිය ගුණ සුවඳ වින්දෙමි හැමදාම. හදවත නුහුලනා දුක වැඩි හින්දාම. වැළපෙමි හඬමි වාවනු බැහැ දුක බෝම. දම් ගඟ සුවාසු දහසකි හිමි දෙසුව. අමරස පිරුණු සැපතයි සැම සිත නතුව. මිසදිටු වදෙමි බල බිඳ කරුණා ඇතිව. සම්බුදු පියේ කොහි යන්නේද මා නැතිව. තම සෙවණැල්ල සේ දිවියට මහිම දරා. බුදු හිමි සෙවණ පැතුවෙමි මම භවය පුරා. මින් මතු නොමැති දුක් කඳුලක් නෙතට උරා. ඉවසනු බැරිය මගේ දිවි ලොව තිබෙන තුරා. පිපුණු සල්මල් බිමට වැටිලා සමිඳු නික්මෙන බව දැනි. විහංග ගීතය නතර වීලා සමිඳු නික්මෙන බව දැනි. මීතලය අද සසල වීලා සමිඳු නික්මෙන බව දැනි. දහස් ගණනක් සතුන් තැවිලා සමිඳු නික්මෙන බව දැනි. ආනන්දයනි, මා මේ යන්නේ අප පාරමිතා පිරූ සසර ගමනේ අවසාන ගමනයි. මින් මතු සසරේ අප හමු වීමක් කවදාවත්ම නෑ. මහණෙනි, මාගෙන් යමක් දැනගන්නට ඇත්නම් එය මාගෙන් නොපමාවම විමසන්න.. මා දෙසු දහමේ කිසි අඩුවක් නොමවන්නේ. සැකහැර ගන්න පැනයක් නම් විමසන්නේ. අවසන් ගමනේ නැත කිසිවක් ගෙනියන්නේ. මරණ නිමා කළ ගමනයි මා යන්නේ. මාගේ දහම ලොව සෑම තැන පතුරන්න ගුරු කොට දම් විනය පනමෙන් සුරකින්න. අසමගි නොවී සෑම දෙන සමගිව ඉන්න. කෙලෙසුන් නසා නිවනේ අමරස බොන්න. හන්දදානි භික්ඛවේ ආමන්තයාමි වෝ වය ධම්මා සංඛාරා අප්පමාදේන සම්පාදේත. මහණෙනි, මෙලොව ඇති සියලු සංස්කාර ධර්මයෝ නැසෙන සුළුයි නොපමාවම කුසල් දහම් වඩන්න. මේ මාගේ අවසාන බුද්ධ වචනය. මුළු තුන් ලොව සෑම සතහට මහ කරුණා සුවඳ ගෙනා මතු උපදින ගොර සසරේ නොයන මග සැමට දෙනා. පමා නොවී නොපමාවම කුසල් සිතම පිහිට වෙනා. මග සරසා මගේ බුදු හිමි සල්අරණක නතර වුණා. සුවඳ ගුවන හමා ඇදෙන මල් දොතට ගෙනන එක. දෙව් බඹ මිනිසුන් සැවොමත් නෙත කඳුළින් කර ශෝක. අනියත වූ සියලු ධර්ම මෙලොවින් නැතිවන දාක. සත්වග සනසා බුදු හිමි පිරිනිවනට වැඩිසේක. හදෙහි දැවෙනා මහා දුක් ගිනි මෙපින් බලයෙන් නිවේවා. සිතා නොසිතා කරපු අකුසල් සතගේ මහිමින් නැසේවා. නිදාගත් ලොව අවදි කරනට සමිඳු සරණම මට ලැබේවා. පුදා කුසුමන් හදේ බැතින් මේ දහම් මග ලොව දිනේවා.. පවින් පිරුණු සත් පවින් මිදෙත්වා. පිනෙන් පිරුණු සත් පින්වත් වෙත්වා. පිනෙන් පිරුණු ලොව පවින් මිදෙත්වා. සෑම දෙනා ලොව නිවන් දකිත්වා. සෑම දෙනා ලොව නිවන් දකිත්වා. සෑම දෙනා ලොව නිවන් දකිත්වා..